කොහොමද Helakuru software එක ඔයාලගේ PC එකට දාගන්න කියලා තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් අද අපි යමු වීඩියෝ එකට. ඔයාලා ගාව තියෙන ඕනම වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගෙන search bar එකේ ඔයාලා type කරගන්න Helakuru කියලා. එහෙම type කරගෙන ඉවර වුණාට පස්සේ ඔයාලා ඒක search කරගන්න. ඊට පස්සේ මේ පළවෙනි result එක උඩ ඔයාලා click කරගන්න. මෙතන මේ get Helakuru keyboard to your device කියන තැනින් ඔයාලට පුළුවන් Windows, Linux, Mac OS, Android, iPhone, Huawei කියන මේ වලට මේ Helakuru software එක දාගන්න. මම Windows වලට මේ Helakuru software එක download කරගන්නවා. ඒක නිසා මම මෙතන මේ Windows කියන දන click කරගන්නවා. ඔයාලා ගාව තියෙන Linux, Mac OS එකක් නම් ඒකෙත් ඔයාලට කරන්න තියෙන්නේ මම මේ කරන විදිහටම තමයි. ඊට පස්සේ ඔයාලගේ සම්පූර්ණ නම මෙතනින් type කරගෙන, ලිපි නම type කරගෙන, දුරකථනයේ අංකය type කරගෙන මෙතන මේ පෞද්ගලික භාවිතය සඳහාද වාණිජ භාවිතය සඳහාද කියලා තෝරලා ඔයාලට පුළුවන් රුපියල් 990ක් ගෙවා ලබා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් නොමිලේ භාගත කරගන්නත් පුළුවන්. ඔයාලා මේක type කරගෙන ඉවරනට පස්සේ මම මෙතන මේ නොමිලේ භාගත කරගන්න කියන තැන click කරගන්නවා. ඊට පස්සේ Helakuru software එක PC එකට download වෙනවා. Helakuru software එක PC එකට download වුණාට පස්සේ ඔයාලට මේ file එක extract කරගන්න. මේ file එක උඩ right click කරගෙන මෙතන මේ extract files කියන තැන click කරගන්න. මේ file එක extract ඊට පස්සේ extract වෙච්ච file උඩ click කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ Helakuru Windows කියන තැන click කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ Helakuru setup කියන තැන click කරගන්න. ඊට පස්සේ එන message එකට ඔයාලා yes දෙන්න. Helakuru software එක PC එකට install වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන මේ yes කියන තැන click කරගන්න. ඊට පස්සේ මෙතන පෙන්නනවා Helakuru install වෙලා ඉවරයි කියලා. ඊට පස්සේ මෙතන මේ close කියන තැන click කරගන්න. මෙතනින් කියන්නේ ඔයාලගේ PC එක restart කරන්න කියලා. ඔයාලා මෙතන මේ yes කියන තැන click එක දාගෙන ඔයාලා මෙතන finish කියන තැන click කරාට පස්සේ ඔයාලගේ PC එක restart වෙනවා. මම මේ වෙලාවේ PC එක restart කරන්නේ නැහැ. ඒක නිසා මම මෙතන මේ no කියන තැන දාලා මෙතන මේ finish කියන තැන click කරගන්නවා. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් Helakuru keyboard කියන තැන මෙතනින් තේරුවට පස්සේ ඔයාලට පුළුවන් සිංහල type කරගන්න. Helakuru keyboard කියන තැන click කරලා ඔයාලට පුළුවන් දැන් සිංහල ඔයාලගේ PC එකෙන් type කරගන්න. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකෙන් subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කර තියාගත්තොත් විතරයි මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම හමු වෙමු.